ආයිබෝවන් කියලා පිළිගන්නවා ගන්දර මාස්ටර් YouTube channel එකට ආපු අය හැමෝම. මේ වෙනකොට අපේ රටේ තත්ත්වෙත් එක්ක ගොඩක් දෙනා විදේශගත වෙන්න පෙළඹිලානේ තියෙන්නේ. අපි විදේශගත වෙලා විදේශීය මුදල් ලංකාවට ගෙනාවොත් තමයි මේ රට යම් ප්‍රමාණයක් හරි ගොඩ ගන්න පුළුවන්. ඉතින් මේ වෙනුවෙන් ගොඩක් අපේ තරුණ පරම්පරාව කැප වෙලා ගොඩක් දෙනා විදේශගත වෙනවා. කොරියාවේ රැකියාවකට යන්න බලාපොරොත්තු වෙන ඔයාට ශ්‍රී ලංකා රජයෙන් ඔන්න අවස්ථාවක් දීලා තියෙනවා. කොරියන් භාෂා ප්‍රවීණතා විභාගයක් පවත්වලා ඒකෙන් සමත් වෙන අය තමයි කොරියාවේ රැකියාව සඳහා තෝරගන්නේ. කොරියාවේ රැකියාව කරන්න බලාපොරොත්තු වෙන ඉන්න ඔයාට කොරියන් භාෂා විභාගයට අනිවාර්යයෙන් මුහුණ දෙන්න ඕනනේ. ඉතින් මෙන්න මේ භාෂා විභාගයට මුහුණ දෙන්න කලින් අයදුම් පත්‍ර ලබා ගන්න මේ මාසේ 22 වෙනිදා වෙනකන් ඔයාට අවස්ථාව තියෙනවා. ඔයාගේ විදේශ ගමන් බලපත්‍රය, ජාතික හැඳුනුම්පත, ඒ වගේම මේ වෙනුවෙන් මුදල් ගෙවපු රිසිට් පත ඇතුළු ගොඩක් දේවල් නිවැරදි ආකාරයෙන් අපේ විදේශ සේවා නියුක්ති කාර්යාංශය වෙත යවන්න ඕන. ඉතින් මේක වගකීමෙන් කරන්න ඕන කටයුත්ත. මේ දේ හරියට කරගන්න බැරුණොත් ඔයාගේ ඉල්ලුම් පත්‍රය අවලංගු වෙනවා. අපේ ගන්දර ප්‍රදේශයේ ඉන්න ගොඩක් දෙනා මේ දේ කරන්න ගොඩක් මහන්සි වෙන නිසා ගන්දර මාස්ටර් අපි තීරණය කරා ඔයාලා වෙනුවෙන් උදව් කරන්න. මේ වෙලාවේදී අපි ගන්දර මාස්ටර් ආයතනයේ ඔයාලා වෙනුවෙන් ඉස්සරහට ඇවිල්ලා ඉන්නවා. ඔයාලගේ ඉල්ලුම් පත්‍රය නිවැරදිව පුරවලා ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශය වෙත යවන්න. ඉතින් මෙතනදී අපි ගොඩක් වගකීමෙන් තමයි මේ වැඩේ කරන්නේ. ඔයාලට මහන්සි වෙන්න තියෙන ප්‍රමාණය ගොඩක් අවම කරලා තියෙනවා. ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලගේ විදේශ ගමන් බලපත්‍රයත් ඔයාගේ ජාතික හැඳුනුම්පතත් අරගෙන ගන්දර මාස්ටර් ආයතනයට එන්න විතරයි. ඔයාලා වෙනුවෙන් ඡායාරූපය ගන්න වැඩෙත් අපි කරලා දෙනවා. ඒ වගේම මේ විභාගයේ අයදුම්පත් ගාස්තුව ගෙවන්න අවශ්‍ය බැංකු ලේඛනයත් අපි සම්පූර්ණයෙන් ඔයාලා වෙනුවෙන් පුරවලා දෙනවා. ඔයාලගේ ඉල්ලුම් පත්‍රයත් අපි සම්පූර්ණයෙන් නිවැරදිව වගකීමෙන් පුරවලා විදේශ සේවා නියුක්ති කාර්යාංශය වෙත යවනවා. ඒ වගේම ඔයාලගේ ඇඩ්මිෂන් එක ඔයාලගේ අතටම එනකම්ම අපි ඔයාලා වෙනුවෙන් වගකීමෙන් සේවාව සපයනවා. ඒකට අමතර ගාස්තුවක් ගන්නෙ නැහැ. දැන් ඉතින් ඔයාලට පැහැදිලිනේ. ඔයාලා ගේන්න ඕන ඔයාලගේ විදේශ ගමන් බලපත්‍රය. ඒ වගේම ජාතික හැඳුනුම්පත. ඒ වගේම මුදල් කොච්චරද කියලා මම දැන් කියන්නම්. මුදල් ගේන්න ඕන රුපියල් 10140ක් කොරිය විභාගයේ අයදුම්පත් ගාස්තු වෙනුවෙන් රුපියල් 10140ක් ගේන්න ඕන. ඔයාලා කොහෙන් හරි ඡායාරූපයක් ලබාගෙන තියෙනවා නම් WhatsApp හරහා මෙන්න මේ අංකයට එවන්න පුළුවන්. එහෙම නැත්නම් ඡායාරූපය ලබා ගැනීම ගන්දර මාස්ටර් ආයතනයෙන් ඔයාලට කරගන්න පුළුවන්. ඒ වෙනුවෙන් රුපියල් 500ක මුදලක් අය කරනවා. ඒ වගේම ඔයාලා වෙනුවෙන් ඔයාලගේ විස්තර සියල්ලක්ම ශ්‍රී ලංකා විදේශ සේවා නීති කාර්යාංශය වෙත යවන ඒ කටයුත්ත වෙනුවෙන් රුපියල් 700ක මුදලක් ගන්නවා. ඉතින් මේ මුදල් ප්‍රමාණයත් එක්ක ඔයාගේ ජාතික හැඳුනුම්පතත් ඒ වගේම විදේශ ගමන් බලපත්‍රයත් අරගෙන එන්න. ඉතින් මේ වැඩේට අවමය පැය භාගයක වගේ කාලයක් ගත වෙනවා. බොහොම ප්‍රවේශමෙන් වගකීමෙන් කරන්න ඕන නිසා ඔයාලා ගොඩක් හොඳයි මේ අංකයට අමතුමක් ලබා දීලා ඔයාගේ වෙලාවක් වෙන් කරගෙන ආවනවා. ඒතකොට අනවශ්‍ය විදියට රස්තිය දීමින් වැළකීලා ඔයාලගේ වැඩේ කරගෙන යන්න පුළුවන්. ඔයාලගේ අයදුම් පත්‍ර ගාස්තුව කියන්නේ ඇඩ්මිෂන් ෆී එක ගෙවන්න අවශ්‍ය බැංකු ලේඛන සම්පූර්ණයෙන් අපි පුරවලම දෙනවා. ඔයාලට කරන්න තියෙන්නේ බැංකුවට ගෙවන්න ඕන මුදල් අරගෙන ඉන්න විතරයි. අපි ලබා දෙන බැංකු ලේඛන අරන් ගිහලා බැංකුවට දුන්නම බැංකුවෙන් මේ මුදල් බාරගත් බවට ඔයාලට රිසිට් එකක් දෙවි. ඒ රිසිට් එකත් අරගෙන එන්න ඕන. ඔයාගේ මහන්සිය අවම මට්ටමක තියලා අපි මේ වැඩේ සම්පූර්ණයෙන්ම ආදරණය කරලා දෙනවා. ඒ වගේම මෙතනින් එහාට ඔයාගේ ඇඩ්මිෂන් එක අතට එනකම් මොනවා හරි ගැටලුවක් ආවොත් කිසිම මුදලක් අය කරන්නේ නැතුව ඔයාලා වෙනුවෙන් ඒ වැඩේ කරලා දෙන්නත් ගන්දර මාස්ටර් අපි සූදානම්. ඉතින් යාළුවනේ මෙන්න මේ විස්තරය තමයි අද මම ඔයාලට මේ වීඩියෝ එකකින් කිව්වේ. ඔයාලා මේ සේවාව මේ වෙනකොට ගන්දර මාස්ටර් ආයතනයෙන් ලබා ගත්තා නම් ඒ ගැන කමෙන්ට් එකක් දාන්න යටින්. මොකද අපි හැමෝම දැනගන්න ඕන මේ ගන්දර මාස්ටර් ආයතනයේ ඔයාලට ලබා දෙන සේවාව කොහොමද කියන එක. ඔයාලා අපි හැමෝම දන්නවනේ ඔයාලගේ මේ කොරියන් ඇඩ්මිෂන් වැඩේ වෙනුවෙන් මූලිකත්වය අරගෙන ඉන්නේ කවුද කියලා. ඉතින් අන්න ඒ කෙනා ඔයාලා හැමෝම දන්නවා. ගොඩක් දෙනා දන්නවා. ඉතින් එයාගේ සේවාව ගැනත් පහලින් කමෙන්ට් කරන්න. මොනවා හරි අඩුපාඩුවක් තියෙනවා නම් ඒකත් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම මොනවා හරි ඔයාලට දැනගන්න ඕන ගැටලුවක් තියෙනවා නම් මේ නම්බරයට WhatsApp හෝ Viber ඊම ඕන විදියකින් මැසේජ් එකක් දාන්න. එහෙම නැත්නම් ඩිරෙක්ට් කෝල් එකක් ගන්න. ඔයාලා වෙනුවෙන් අපි කිසිම මුදල් අය කිරීමක් තොරව සේවා සපයන්න සූදානම්. මේ වීඩියෝ එක ඔයාගේ යාළුවෙකුට වැදගත් වෙයි කියලා හිතනවා නම් දැම්ම ෂෙයා කරන්න. 22 වෙනිදා වෙනකන් ඉන්න එපා. පුළුවන් තරම් ඉක්මනින් ඔයාලා එන්න. ඔයාලා වෙනුවෙන් රෑ 7 8 9 10 ඕන වෙලාවක් අපි ඔයාලා වෙන සේවාව සපයන්න ලෑස්ති. ඒ නිසා ඒ ගැන වරි වෙන්නත් එපා. ටයිම් එක දාගන්න විතරයි තියෙන්නේ. අනිවාර්යෙන් යාළුවෝ අතර ෂෙයා කරගන්න.
මේ රට වැටලා තියෙන මේ තත්ත්වෙන් ගොඩ ගන්න අපි හැමෝම විදේශගත වෙලා පුළුවන් තරම් ලංකාවට මුදල් ලෙවමු. ඉතින් මේ වැඩ වෙන්නේ අපි හැමෝම එකතු වෙමු. ඉතින් යාළුවනේ හැමදාම වගේ ඉල්ලනවා මේ වීඩියෝ එක හොඳට ලයික් කරන්න, යාළුවෝ අතර ෂෙයා කරගන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනින් හමු. ජය වේවා.